මාව බලන්න එන්න හිතුනෙම නැද්ද? හිතුණා පුතේ, හිතුණා. එහෙම හිතුණු වාර අනන්තයි. ඒත් ඉතින් ප්‍රශ්නයක් වෙයි කියලා මම ආවේ නෑ දු. අම්මා නැති වුණා කියලා කවද්ද දැනගත්තේ? මම බත්තලංගුඹෙන් ආවට පස්සේ මගේ යාළුවෙක් තමයි කිව්වේ අම්මගේ මරණය ගැන. ඊට පස්සේ මම ඔයාව හොයාගෙන ගෙදරට ආවා. එනකොට ඔයා හිටියේ නෑ. ඔයා ඉස්කෝලේ ගිහිල්ලා. ආච්චි විතරයි ගෙදර හිටියේ. මාව දැක්ක ගමන් ආච්චි යක්ෂණියක් වගේ මට බැනගෙන බැනගෙන ගියා. ඒ වෙලාවේ මට හිතුණා ඔයාලා මගෙන් ගොඩාක් දුරට ඈතට ගිහිල්ලා කියලා. ආච්චි මාව එලෙව්වා පුතේ. මං ඊට පස්සේ ඔයා බලන් ඉස්කෝලේ ගාවට ගියා. ඔයාගේ මූණ බලලා යන්නම් කියලා. ආච්චි ඒක දැකලා එතන යකා නටන්න පටන් ගත්තා. ආච්චි මාව පොලිසියට පාර දුන්නා මං හොරෙක් කියලා. ඊට පස්සේ මං කවදාවත් ඔයාලා බලන් ආවෙ නෑ පුතේ. කවදාවත් ඔයාලා බලන් ආවෙ නෑ.